නැත්නම් ඔය ටික අපි අන්තිම තව ටිකකින් පෙන්නමු කොහොමද කරන්න කියලා. අපි දැන් තියෙන ප්‍රශ්න ටික කතා කරමු. පිටලි ඇහුන්නේ මට ඇහුනේ මේ වැඩිපුරම කම්පිටිෂන් එක මේ වැඩිපුරම මිනිස්සු වෙන අඩුම කම්පිටිෂන් එක තියෙන්නේ මොකක්ද කියලා වගේ. මෙහෙමයි ඒක අපිට 100% කියන්න බෑ මෙන්න මේක මේ කැටගරි එකේ කම්පිටිෂන් එක අඩුයි මේ කම්පිටිෂන් එක මේක වැඩි කියලා. හැබැයි ග්‍රැෆික් ඩිසයින් වල වැඩි පොඩ්ඩක්. හැබැයි ඕඩර්ස් වැඩි තියෙන්නේ ග්‍රැෆික් ඩිසයිනර්ස් වල. මොකද ඕඩර්ස් හැම එකකම කම්පිටිෂන් එක වැඩි වෙන්නේ ඕඩර්ස් තියෙන ප්‍රමාණයත් එක්ක. වැඩිපුරම සාමාන්‍යයෙන් දැන් Fiverr ගත්තාම ගොඩාක්ම අපි දැකලා තියෙන විදිහට නම් logo design, flyer design, package design ඔය design කියන කැටගරි එකට තමයි ගොඩාක්ම කම්පිටිෂන් එක තියෙන්නේ. හැබැයි orders උත් වැඩිපුරම තියෙන්නේ ඒ field එකට තමයි. ඊට පස්සේ ගොඩක්ම තියෙනවා මේ data entry පැත්තට. ඊට පස්සේ programming පැත්තට තමයි ගොඩක්ම තියෙන්නේ. එතකොට mobile app development, web development ඒවට. අපිට magazine designs and layouting කරන්න පුළුවන්ද මේ Fiverr එක හරහා? පුළුවන්. පැතුම් graphic එකේ තියෙනවා නේද magazine වලට වෙනම එකක්. බලන්න graphic design මේ කැටගරි එකේ මට මතක විදිහට sub category එකක් තියෙනවා. මේ magazine designs වලට වෙනම book design එක තියෙනවා. magazine design එකට මට මතක විදිහට book එකත් එක්ක තමයි යන්නේ. ඒක තියෙනවා infographic design එක තියෙනවා. අර අලුතින් graphic design කරන කට්ටියට orders නැති එන්න මට දැනෙනවා. ඔව් එහෙම orders නැති වෙන්න එකම හේතුව තමයි මේ හරියට gig එක දාලා නැහැ. හරියට මේ cover image දාලා නැහැ. හරියට description ටික දාලා නැහැ. ඔය ටික හරියට දානවා නම් ගොඩාක් දුරට ඉතින් මේ orders අනිවාර්යෙන් එනවා. මොකද අර මේ පැතම මේක පටන් ගද්දිම පෙන්නවා කොච්චර ප්‍රමාණයක් මේ site එකට දවසට මිනිස්සු එනවද කියලා. ඉතින් එච්චර ප්‍රමාණයකදී ලොකු මේ කම්පිටිෂන් rating එහෙම නැතිද? ඔව් රේටින් මෙහෙමයි රේටින් බලපාන්නේ ඔයාගේ කවර් දැන් ඔයා හිතන්නේ ඔයා කවර් ඉමේජ් එක ලස්සන හොඳ සුපිරි ඉමේජ් එකක් දානවා කියලා. ක්ලයන්ට් කෙනෙක් ආවම එයා බලන්නේ ඔයා හදලා තියෙන ඉමේජ් එක විදියටමයි. එතකොට එයා ඔයා ෆස්ට් මේ level 1ද level 2ද නැත්නම් ඔයා ස්ටාර්ට් කරපු එකේද රේටින්ද ඒව බලන්නේ ගොඩක් වෙලාවට. ආපු ගමන් ටක් ගාලා ඔයාට chat එක දානවා. එහෙම ඔයාට රේටින් හදාගන්න හොඳම ක්‍රමය තමයි buyer request දාන එක. fake orders වල ෆේක් orders දාගෙන ඉතින් රේටින් අප් කරගත්ත හැකි. ඒක ඉතින් ඔයාගේ කැටගරි එකත් එක්ක ඩිපෙන්ඩ් වෙනවා කොච්චර සාර්ථකද කියන එක. මේ buyer request එකක් දානකොට මේ මොකද්ද කියන මොනවාද ගොඩක් ඉන්ක්ලූඩ් වෙන්න ඕනේ. ඔව් ඒක දැන් අපි කතා කරමු. දැන් මම හිතන්නේ ප්‍රශ්න වලින් අපි දැන් නවත්තලා අපි යන් ඊට පස්සේ buyer request වලට පොඩ්ඩක්. හරි ඊට පස්සේ ප්‍රශ්න අහන්න පුළුවන්. මම හිතන්නේ ඔයාලට කම්මැලි වගේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ chat එකේ දාන්න අනේ මේක ඕරින් මේක කම්මැලි එහෙම කියලා දාන්න. එතකොට අපිටත් මොනවා හරි බාධා ගත්තා ඒක. මොකද මේ session එක තමයි public කරපු session එකකට තියෙන්නේ. මොකද අපි අර courses කරන කට්ටියට විතර අපි ඇත්තටම මේ කරේ මේක අපි free කරේ free session එක විදිහට මේක තමයි ගොඩක්ම කරන්නේ. කරේ ඒක නිසා මොනවා හරි මේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඇත්තටම මේ දාන්න. එතකොට අපිට ඉස්සරහට session එක ඉදුණත් අදා ගන්න පුළුවන්. හරි පැතුම් අපි යම් buyer request එකට. buyer request කියන්නේ මෙහෙම දෙයක්. buyer request කියන්නේ අපිට පුළුවන් අපේ account එක අපි හදාගත්තට පස්සේ අපිට ඒ කියන්නේ buyers ලාට ඔන්නතර more කියන එකෙන් තමයි buyer request කියන එකට යන්න තියෙන්නේ. අපිට ඒ කියන්නේ අපේ account එක හදාගත්තාම client ලා client ලා කියන customers ලා එයාලා කියනවා මට මෙන්න මේ දේ කරලා ඕන. මට මේ දේ කරලා ඕන. දැන් මෙතන නම් buyer request ඇවිල්ලා නැහැ තාම. මට මේ දේ කරලා ඕන මේ දේ මට කරලා ඕන කියලා එයාලට පුළුවන් රික්වෙස්ට් කරන්න අපෙන්. හරිද? එතකොට එයාලා කැටගරි එක දානවා. දැන් අපි මෙතන අපි හදලා තියෙන්නේ gig එක flyer design කියන කැටගරි එකටනේ. එතකොට හිතන්නකෝ දැන් මේ ලෝකේ කවුරු හරි දැන් මේ වෙලාවේ කියනවා මට ඕනේ flyer design එකක් මෙන්න මේ requirement එකට අදාළව මට දෙවන්න පුළුවන් $10. එතකොට එයාලා දානවා රික්වෙස්ට් එකක්. මට $10 ගෙවන්න පුළුවන් මෙන්න මෙච්චරක් තියෙනවා මේ මගේ වැඩේ කරගන්න. මෙන්න මේ ටික තමයි කරගන්න ඕනේ මෙන්න මෙච්චර දවසයි තියෙන්නේ. අන්න එහෙම රික්වෙස්ට් එකක් කරාම අන්න ඒක ඔය buyer request කියන තැන පෙන්නනවා. එතන පෙන්නනවා date එක buyer request offer duration budget. ඒ කියන්නේ date එක තැන දවස පෙන්නනවා buyer කියන තැන එයාගේ නම පෙන්නනවා request කියන තැන එයාගේ පෙන්නනවා එයා මොකද්ද කරලා ඉල්ලන්නේ. offer කියන තැන පෙන්නනවා කී දෙනෙක් මේ වෙද්දි offer කරලා තියෙනවද. duration එක පෙන්නනවා කොච්චර තව අපි කොච්චර දවසකින්ද මේක ඕනේ. budget එක පෙන්නනවා මෙන්න එච්චර තමයි budget එකක් අපිට එයාට තියෙන්නේ. සහ එතන ඉස්සරහින් send offer කියලා පොඩි බටන් එකක් පෙන්නනවා. එන්න තමයි අපිට පුළුවන් සාමාන්‍ය දවසට අපිට මේ offers 10යි එක්කෙනෙක්ට යවන්න. ඒ කියන්නේ එක්කෙනෙක්ට අපි අලුතෙන් හදන account එකට offers 10යි හම්බෙන්නේ buyer request. මේ buyer request වලට අපිට bid කරනවා වගේ එකක් කියලා හිතනවා. ඒ කියන්නේ අපිට මේක bid කරලා order එක ගන්න පුළුවන් විදියක් තමයි මේක. එතකොට අපිට මේ ඒ bid කරන එකට අපිට දවසට order මේ request 10කට විතර bid කරන්න පුළුවන්. අපි category 10කින් මෙතන අපි දන්නවා gig ඔයා හදනවා design පැත්තේ flyer design, logo design, package design
අපි හිතමු තව හදනවා කියලා මේ මැට් මොන හරි 3D design වලට ඔය වගේ හතරකට හදනවා කැටගරි හතරකට ගිග් හතරක්. ඒතකොට මේ හතරට අදාළවම ඔතන රික්වෙස්ට් පෙන්නනවා. ඒතර ඔයාලට 10යි පුළුවන් රික්වෙස්ට් සමහරවිට 100 200 පෙන්වන වෙලාවල් තියෙනවා 10 15 පෙන්වන වෙලාවල් තියෙනවා 1 2 පෙන්වන වෙලාවල් තියෙනවා. ඒතර ඔයාලට පුළුවන් 10ක් දවසට 10ක් පුළුවන් මේ සෙන්ඩ් කරන්න. එතකොට මෙතෙන්දී එන බය රික්වෙස්ට් එකට ඔයා දැන් අපි තුමු මෙන්න එහෙම රික්වෙස්ට් එකක් එනවා. ඩේට් එක දින අද දවස. බය තමයි US ක්ලයන්ට් කෙනෙක් අපි USA A කියන ක්ලයන්ට් කියලා හිතමු. A ක්ලයන්ට් ක්ලයන්ට් ලෝගෝ එකක් ඉල්ලනවා. එයා ඉල්ලනවා මට ජිම් එකක් තියෙනවා. මගේ ජිම් එකට ලෝගෝ එකක් හදලා ඕන. ඒ ලෝගෝ එක වෙන්න ඕනි මෙන්න මේ වගේ 3D look එකක් එන්න ඕනි. මම ඒකට මේ වගේ ෆයිල් එකක් ඇටච් කරන්න පුළුවන්. යාලට ෆයිල් එකක් ඇටච් කරලා දිනවා. ඒකේ තියෙනවා මට මං ආස මෙන්න මේ වගේ ලෝගෝ එකකට කියලා. ඊට පස්සේ ඔෆර් කියන තැන තියෙනවා අපි තුමු 5යි කියලා. ඩියුරේෂන් කියන එක කියනවා දවස් 3යි. බජට් එක $50යි. එතකොට $50කින් එතකොට ඒ කියන්නේ $50 තමයි හම්බෙන්නේ. ඒ කියන්නේ බජට් එක $50යි අර වගේ මේ විස්තරේ දීලා තියෙනවා කරන්න. එතන send offer කියන එක ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් description එක type කරන්න. ඒ කියන්නේ අපිට පුළුවන් type කරන්න මේ මොකද්ද මේ අපි මේකට කරන්න පුළුවන්ද බැරිද කියන එක. ඒ කියන්නේ බැරිද කියලා type කරන්න ඕනේ නැහැ කරන්න පුළුවන්ද කියන එක. එතෙන්දී අපි type කරන්න ඕනේ මෙන්න එහෙම. ඔයාගේ විස්තරය පොඩි විස්තරයක්. I am දැන් මම නම් I am Dilanka Sanjay I am from Sri Lanka කැමති සමහර අය කැමති නෑ ශ්‍රී ලංකන් කියන දානවට සමහර අය දානවා I am from Sri Lanka I am a graphic designer 7+ years experience කියලා. කියන අවුරුදු 7කට එහා experience තියෙනවා මම graphic designer කෙනෙක් කියලා දානවා. and කියලා දාලා I am the suitable one for this design. ඒ කියන්නේ මම තමයි මේකට ගැලපෙනම designer කියලා මේ දානවා. ඒ කියන්නේ එයාට අපි අර එයාව පොඩ්ඩක් උඩින් තියනවා. සහ සමහර කට්ටිය ඉන්නවා බය රික්වෙස්ට් එකක් ලියලා තියෙනවා. ඒ කියන්නේ මේ කොහේ නෝට්පැඩ් එක වගේ ලියලා තියාගෙන කොපි කරගෙන දානවා. කොපි කරනවා පේස්ට් කරනවා. කොපි කරනවා පේස්ට් කරනවා. හැබැයි ඒක කරන්න යන්න එපා. මොකද ඔයාට හම්බෙන රික්වෙස්ට් එක තියෙනවා ඒක හොඳට කියවන්න. කියවලා ඒක කියන්නේ දැන් ජිම් එකකටනේ. ඊට පස්සේ ඔයා එතන ඩිස්ක්‍රිප්ෂන් දාන්න. හරි මම ජිම් වගේ මේ ජිම් වලට මම අපි හිතමු ඔයා ලෝගෝ එකක් ඩිසයින් කරලා තියෙනවා කියලා මීට කලින්. මම ජිම් වලට ලෝගෝ ඩිසයින් කරලා තියෙනවා. ඒ ලෝගෝ ඩිසයින් එක මම දැන් මෙතන ඇටච් කරලා දිනවා ඔයාලට බලන්න පුළුවන් කියලා ලින්ක් එකත් එක්ක දානවා. එතකොට ඔයාගේ මේ කරපු වැඩකුත් එක්ක තමයි දාන්නේ. අන්න එහෙම දැන් මම සාමාන්‍ය ගොඩක් දුරට ඒ රික්වෙස්ට් එක ලැබෙන්න තියෙන chance එක වැඩි. ඒ කියන්නේ ඔයා දාන්න ඕනි බය රික්වෙස්ට් එක දාදී ඔයා ගැන පොඩි ඉන්ට්‍රැක්ෂන් එකක් සහ ඔයාට තමයි මේකට ගැළපෙනම කෙනා කියලා ඊට පස්සේ ඔයාට දාන්න පුළුවන් ඔයා කරලා තියෙන වැඩ ටික. ඒ ටික දාලා ඔයාලා දාන්න ඊට පස්සේ යටින් මෙන්න මේ දැන් බජට් එක $50නේ අතරම වර මේක $30කින් කරන්න පුළුවන් කියලා $30 කියන්නේ 6000ක් වගේනේ. මට මේක $30කින් දවස් දෙකක් ඇතුළත කරලා දෙන්න පුළුවන්. අන්න එකක් ටයිප් කරලා දාන්න. ඊට පස්සේ බජට් එක තෝරන්න තියෙනවා, ඩේට් එක තෝරන්න තියෙනවා, රිවිෂන් තෝරන්න, ඒ දේවල් ටික තියෙනවා. ඒ ටික තෝරලා සෙන්ඩ් කරන්න තියෙන ඔෆර් එක. එතකොට යා ඔෆර් එක දාපෙක් කෙනා ඔෆර් එක බලලා අපිට ඔෆර් එක ඇක්සෙප්ට් කරනවා නම් ඇක්සෙප්ට් කරලා අපිත් එක්ක chat කරනවා නම් chat කරලා අපිත් එක්ක ඕඩර් ගන්න පුළුවන්. ඕක තමයි බේසික්ම බය රික්වෙස්ට් කියන එක. බේසික්ම කියන්නේ ওই ටික තමයි ඇත්තටම තියෙන්නේ බය රික්වෙස්ට් එකේදී. ඉතින් බය රික්වෙස්ට් එකේදී අර මම කියපු දේවල් ටික අනිවාර්යයෙන්ම සලකලා බලන්න. කොපි කර කර නම් දාන්න යන්න එපා තේරුමක් නැහැ. මම හිතන්නේ බය රික්වෙස්ට් කියන එක ඔයාලට තේරෙන්න ඇති. මොනවා ප්‍රශ්න තියෙනවා නම් දැන් ආයෙ පොඩ්ඩක් විනාඩි 5ක් විතර අපි අරගෙන ප්‍රශ්න කතා කරමු. අයියේ මැෂින් එක නොටිෆිකේෂන් එන විදියක් හදාගන්න විදියක් නැද්ද? මෙහෙම එහෙම නැහැ ඇප් එක අනිවාර්යෙන් දාලා තියාගන්න. ෆෝන් එකට ඔයාලා iOS නම් iOS app එක තියෙනවා Apple නම් Android මේ Play Store app එක නම් කරගත්තේ. මොකද? app එක මොකද්ද? Fiverr කියලාමයි තියෙන්නේ. Fiverr කියලාමයි තියෙන්නේ. Fiverr කියලා. thank you. පෝට්ෆෝලියෝ එකක් හදන්න මොනවද ක්වොලිෆිකේෂන්? මෙහෙම ක්වොලිෆිකේෂන් මේ ඒ කියන්නේ Fiverr එකේ පෝට්ෆෝලියෝ එක හදනවා නම් මේ Fiverr එකේම මේ අහනේවම ඔටෝම පෝට්ෆෝලියෝ එකට ඇඩ් වෙනවා. ඔයාටම කියලා පෝට්ෆෝලියෝ එකක් හදා ගන්නවා නම් තියෙනවා මේ portfoliobox.net කියලා වගේ සයිට් එහෙම. අන්න ඒ වගේ සයිට් වලට ගියා නම් ඔයා පෝට්ෆෝලියෝ එක හදාගෙන ඒක ලින්ක් එක Fiverr එකට දාන්න පුළුවන්. අවුලක් නැහැ. අනිත් එක වැදගත්ම දේ මේ Fiverr එක හරහා කස්ටමර්ට ඔයා contact numbers, email එක, phone number එහෙම දෙන්න යන්න එපා chat එකේදීවත්. එතකොට ඒවා ඔක්කොම track වෙනවා. chat එකේදී හරි buy request එක යවන හරි මේ please call me හරි please email me හරි ඔහොම දාන්නොත් අනිවාර්යයෙන්ම මේ එයාලගේ system එක delete වෙලා ඔයා account එක ban වෙනවා. notification මේ ප්‍රශ්නයක් නේද? මේ programming වලට වගේ application එකක් තියෙනවා. programming Python Java කියවට. විශාල තේරුන්නේ. programming වලට low competition මේ කම්පිටිෂන් එක කියන එක ඒක ඩිපෙන්ඩ්. මොකද දැන් Java development දැන් අපි programming පැත්ත ගත්තොත් web development වල වැඩිපුරම සාමාන්‍ය කම්පිටිෂන් එක තියෙන්නේ WordPress වලට. ඊට පස්සේ
Android app development පැත්ත ගත්තොත් Android app මේ Android app native Android app වලට තිබුණ පොඩි කම්පිටිෂන් එක දැන් ඊට වඩා දැන් වලට වැඩි වෙලා තියෙනවා Flutter development වලට. ඒ කියන්නේ අර hybrid app development වලට. අන්න ඒ වගේ ඉතින් ඒක එක කාලෙට කාලෙට depend වෙනවා. notification එක ප්‍රශ්නයක් අහුව කෙනෙක් මේ notification app එකෙන් උත්ගන්න පුළුවන් නැත්නම් ඔයාලට අනිවාර්යෙන් email එකක් කරනවා මෙතන text දාලා තියන්න පුළුවන් මේ setting වලට ගිහලා notification ගිහිල්ලා ඒ වගේම ඔයගොල්ලෝ app එක ගත්තොත් ඒකේ app එකේ switch එකක් තියෙනවා ඒ app එකේ online ඉන්නවා කියලා. කියන්නේ Fiverr එකේ online ඉන්නවා කියන online කියලා ඒ tick එක දාලා තියාගන්න නැත්නම් web එකේ හිටියත් ඔයගොල්ලෝ offline ඉන්නවා කියලා තමයි පෙන්නන්නේ app එක ගත්තොත්. නැත්නම් email අනිත් එක උඩ profile image එක තියෙන තැන උඩින් කොළ පාට dot එකක් තියෙනවා. ඉන්නේ කොළ පාට dot එක අලු පාටින් වගේ තිබුණොත් මේ ඔයා offline නෙවෙයි ඉන්නේ. මේ offline ඉන්නේ කොළ පාටින් තියෙන්න ඕනේ. online ඉන්නවා කියලා පේනවා. ඒතර ඔයාට උතන online වෙලා තිබුණ නැත්නම් ඔයාට මේ browser එක refresh කර හැකි. refresh කරා නම් ආයෙ online කියලා පෙන්නනවා. සමහරවිට අර browser එකෙන් සමහරවිට ගන්න නැහැ data ප්‍රශ්න තියෙනවා ලංකාවේ. ඒ වගේ ප්‍රශ්නත් එක්ක සමහරවිට ඔය වගේ මේ online නැති ප්‍රශ්න තියෙනවා. මොකද කවුරු හරි මේ search කරන්න logo design කියලා කවුරු හරි දැන් logo design කියලා search කරාට පස්සේ එතන එයාට උඩ filter option එකක් තියෙනවා මේ level 1 කෙනෙක්ද level 2 කෙනෙක්ද එහෙම නැත්නම් මේ වෙලාවේ online ඉන්න seller කෙනෙක්ද කියලා search කරන්න පුළුවන් filter කරන්න පුළුවන්. මොකද ගොඩක් කට්ටිය මේ වෙලාවේ online ඉන්න කෙනෙක්ව තමයි හොයන්නේ. මොකද ටග් ගාලා වැඩ කරගන්න ඕන නිසා. එහෙම වෙලාවල් තියෙනවා. මම හිතන්නේ මේ portfolio එකක් ඕනේද කියලා නේ දාන්නේ මේ අපි buy request එකක් හරි gig එකක් හරි දාද්දි. portfolio එකක් පෙන්වන්න පුළුවන් නම් හොඳයි. මොකද මෙතන gig images පහින් අපිට දාන්න පුළුවන්. ඉතින් portfolio site එකේ portfolio එකක් හදලා ඒ link එක short කරලා බිලි වලින් වගේ අපි gig description එකට දාන්න පුළුවන්. එතකොට buy request එකකට ඒ link එක include කරලා යවන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔය තියෙන Flickr එතකොට නැත්තම් වෙන social media site එකේ තියෙන එකක් වුණත් අපිට short link කරලා යවන්න පුළුවන්. contact details යවන්න බෑ. contact details යවුවොත් account එකේ ප්‍රශ්න. අපිට Behance file link කරන්න පුළුවන්. short link කරලා දාන්න පුළුවන්. Behance එක Fiverr එකට link කරන්න බෑ. Behance file එක short link කරලා buy request වල යවන්න. එතකොට gig description එක දාලා තියන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් වෙන්නේ. හරි. okay thank you. හරි අපිට ඊට පස්සේ කතා කරන්න තියෙන්නේ Fiverr SEO පැත්ත. දැන් gig එක කතා කරන්න හැටි buy request එක කතා කරා අපි Fiverr tips ටිකයි SEO පැත්තේ